කතා කරන්නේ ඔයාලට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් තවත් සුපිරිම කෝඩ් එකක් පිළිබඳ. අනිවාර්යයෙන් මෙන්න මේ කෝඩ් එක try කරලා ඔයාලට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්. මෙන්න මේක 2023 තමයි ලබා ගන්න පුළුවන්. ලබා ගැනීමේ හැකියාව දීලා තියෙන්නේ. හරියල්නේ වගේම තමයි පොඩි කාරණා ටිකක් තියෙනවා. අනිවාර්යයෙන් මෙන්න මේ කාරණා ටික ඔයාලට මතක් කරන්න ඕනේ. ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ආදරෙන් ඉන්නවා subscribe කරන්න. ඒ වගේම තමයි අහපැත්තේ තියෙන bell icon එකත් ඕන් කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ ඒ වගේම තමයි තාමත් ඔයා wow app එක ගැන දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න මම reply කරන්නම්. wow app එකෙන් දැනට ගොඩක් කට්ටිය මම නම් 5GB ඉතින් අරන් තියෙනවා මෙන්න මේ wow app එකෙන් අපිට use කරලා ඔයාලට free data ලබා ගන්න පුළුවන්. අද කියන code එකෙන් ඔයාලට 1GB data ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඔයා ඒ වගේම තමයි අංකරිකාලේ මුදල් උපයන්න කැමති වල සාධනෙ පිළිගන්නවා. ඒත් මගේ YouTube channel එක. මොකද කිව්වොත් මම බොහොම අත් ගෙන්න මෙන්න මේකේ free money contact video. ඔයාලට ඒ කියන්නේ මගේ YouTube channel එකට ඇවිල්ලා වීඩියෝස් ගත්තට ගියාට පස්සේ ඔයාලට මගේ money contact videos බලලා මාසෙට 12000ක වගේ income එකක් ලබා ගන්න පුළුවන්. ඕකේ හරි. අපි එහෙනම් අද අපි වැඩේ කතා කරමු. අද ගෙනපු වීඩියෝ එක තමයි 1GB free data ලබා ගන්න පුළුවන් තවත් සුපිරිම code එකක් පිළිබඳ. ඔයාලට ඒකට කරගන්න තියෙන්නේ මෙන්න මේකේ dial pad එක open කරගන්න. හරියන dial pad එක open කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ code එක නිවැරදි ආකාරයට type කරන්න #0.6 කියලා. හරියන මෙන්න මෙහෙම send කරන්ද. මෙන්න මෙහෙම running වෙනකන් චුට්ටක් ඉන්න යාළුවනේ. ඒ වගේම තමයි වගේ WhatsApp group එකක් තියෙනවා. WhatsApp group එකකට ඔයාලට join වෙන්න පුළුවන්. new daily site update කරලා මෙන්න මෙහෙම link එක share කරනවා. ඔයාලට අනිවාර්යවත් බලලා කරගන්න පුළුවන්. හරියන්නේ මෙන්න මේ වගේ message එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ආසෝරි අයිත් ඒක ගියා මම ගේන්න. හරියන්නේ මම අයිත් message එක send කරන සුට්ටා running වෙනකන් ඉන්න. මෙන්න මේම running වුණාට පස්සේ මෙන්න මේම message එකක් එයි ඔයාලට බලා ගන්න පුළුවන්. හරියන්නේ සුට්ටක් මෙන්න මේම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේම මගේ මෙහෙම වෙලා තියෙන offer currently available කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඇක්ටිවේට් කරන්න Dialog data blaster plan සල්ලි දීලා මෙන්න මේ රීලෝඩ් කරලා තමයි මෙන්න මේක ගන්න පුළුවන්. RS 173ක් ඊට පස්සේ 250 DVD means මිනිත්තු 250ක් ගන්නවා. ඒ වගේම තමයි SMS 1GB anytime data ලබා ගන්න පුළුවන්. හරියන්නේ ආන්ගේ විදිහට තමයි මෙන්න මේක anytime data ලබා ගන්න පුළුවන් 1GB free data reload කියන්නේ RS 173ක් මෙන්න මේකට රීලෝඩ් කරලා අපිට 1GB data ලබා ගන්න පුළුවන්. හරියන්නේ ආවිතෝගෙන් තමයි wow app එක ගැන දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. කියන යන්නේ හැමෝටම උදව්වක් යාළුවන්ට බලන්න share කරන්න කම්ප්ලීට් කරන්න එපා.